皆さん、こんにちは。今日もことわざを勉強しましょう。今日のことわざは、猿も木から落ちるね。猿も木から落ちるね. මේ පිරුලේ තේරුම වෙන්නේ වඳුරොත් ගස් වලින් බිමට වැටෙනව නේද කියන එක. වඳුර කියන්නේ ගස් උඩ ඉන්න, ගස් වලින් ගස් වලට පැන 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 යන සත්තු ජාතියක්. ඉතින් හොඳට ඒ විදිහට ගස් නගින වඳුරොත් ඉඳලා හිටලා ගස් වලින් වැටෙනවා නම් අපි ඒ වගේ අවස්ථාවලට සරුමෝ කිකාරා ඔචිරුනේ කියලා ජපන් භාෂාවෙන් කොතවසා එකක් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් සිංහල භාෂාවෙත් මං හිතන්නේ මේකට සමාන පිරුළක් අපිටත් තියෙනවා. අහලා තියෙනවද? ගුරුන්ටත් අකුරු වරදි. ගුරුන්ටත් අකුරු වරදිනවා. ගුරුවරු කියන්නේ අනිත් අයට හරි මඟ කියලා දෙන හොඳ දැනුමක් තියෙන අය. ඉතින් එහෙම අයටත් ඉඳලා හිටලා අත්වැරදීම් සිද්ධ වෙනවා. වැරදීම් සිද්ධ වෙනවා. ගුරුන්ටත් අකුරු වරදිනවා. සරුමෝ කිකාරා ඔචිරු. ඉතින් අපේ භාෂාවේ වගේම ජපන් භාෂාවේ එක හා සමාන අර්ථ දෙන පිරුළ දෙකක් තමයි මං අද ඔයාලට අරගෙන ආවේ. ඉතින් ජපන් භාෂාව ඉගෙන ගන්න කැමති ඕගොල්ලෝ හැමෝම අපේ ජපන් භාෂා පාසලට එකතු වෙන්න කියලා ආරාධනා කරනවා මේ පහළ දිස්වෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා.